हाय गाइस अभी अद कथा करानी रेस्टिंग हार्ट रेट एकाई स्ट्रोक वॉल्यूम एकाई ගැන ඇත්තටම रेस्टिंग हार्ट रेट एकाई स्ट्रोक वॉल्यूम एकाई කතා කරන්න වෙනවා මම අද කතා කරන්න යන මාතෘකාවට මේ දෙකට වඩා මම කතා කරන්නේ එක්සර්සයිස් කරන කෙනෙක්ගේ දැන් කාඩියෝ වර්කවුට් එකක් කාලයක් තිස්සේ කරපු කෙනෙකුගේ रेस्टिंग हार्ट रेट එක අඩු වෙනවා කලින් තිබුණු ප්‍රමාණයට වඩා අඩු වෙනවා එහෙම නැත්නම් අපි මෙහෙම ගමු එක්සර්සයිස් කරන්න නැති කෙනෙකුට වඩා एक्सरसाइज काले की एक्सरसाइज करब के रेस्टिंग हार्ट रेट का अड़े हेम अड़ेन मुखग्द हेतु मुखग्द विद्यात्मक हेतु रेस्टिंग हार्ट रेट का अड़े व्यायाम करा रेस्टिंग हार्ट रेट का अड़े बुलवांग मुखरी रोगी तत्व मतदा नमूत व्यायाम करके रेस्टिंग हार्ट रेट का अड़े एक विद्यात्मक पहादन तम मद वीडियो कराने अब एक रेस्टिंग हार्ट रेट की मुखद कैलकुलेट करना स्ट्रोक वॉल्यूम में दिनगा नोने मे दिन कथा एक्सप्लेन करे करेंगे कथा कर ली मेन टॉपिक रेस्टिंग हार्ट रेट गेल अभी विवेकी वैन विलावक दी अपे हृदय विनाडी कट की वारा स्पंदने वेनवाद कीन विवेकी वीन विलावक किल क्यों इंदगी निन्न विलावक हेमनता अंदे हांस इन विलावक निदागे निन्न विलावक मेकट गाने अवधि इन नमू फुलम रिलैक्स के इन अवस्थावक तम अभी गोने अन्न वगे विलावक विनाडी कट हृदय की वारा स्पंदने वेनवाद कीन तमाइ मे रेस्टिंग हार्ट रेट अभी वागे रेस्टिंग हार्ट रेट हेत्ते निका इन विलावक मुकुद बेडकर नति विलावक वागे हार्ट हेत्त वारा विनाडी कट स्पंदने वेन सामान्य गुद्गिल अतर रेस्टिंग हार्ट रेट विनवा वा सामान्य अहलाती विनाडी कट हार्ट हार्ट बीट हेत्त देखा किलागे देख अहलाता मेके मेदागे कट आसन अभी गण मे रेंज सामान्य विनाडी कट हेत्त दीपारा हृदय स्पंदने वेनवा कीला राइट ओकड़ तमाय रेस्टिंग हार्ट रेट की मेतन दनगाताय दें मेक वेन विविध हेतु बलपानवा एक्सरसाइज इतरा यम किसी रोगी तत्व रेस्टिंग हार्ट रेट अड़वेन पुलवा समाला वैडवेन पुलवा राइट नम व्यायाम करना के मंगार कालिंग वागे मे रेस्टिंग हार्ट रेट अड़ी अड़वे इकट ने हेतु होया इतकोटे मे हेत दिखे मे हेटट आसन्न वेन्न वेन्न वागे रेस्टिंग हार्ट रेट तीन वकील की व्यायाम कर व्यायाम बेनिफिट वाट तीन वा एक्सरसाइज कर लीन वा वर्कआउट कर लीन काले मेक व्यायाम करना वेलावे अतीन तत्व मेक अडाप्टेशन का राइट काले व्यायाम करा अभी वा मस हया व्यायाम कर ला मे रेस्टिंग हार्ट रेट मिश्र कर दी विना वस्तावा मे कि राइट हेटट आसन गिलगी वाकई पटांगा हिटे हेत्त दिखे गिता उदाहरण राइट वाके हेत्त विन पुलवांग हेट आट विन पुलवांग हेट पह विन पुलवांग मेन मेमाटमेंट अनवा गिलकी वा हट ये वर्कअट्स कर लीन एक बेनिफिट आड़ती एंड्यूरस अदीन एक रीडें रेस्टिंग हार्ट रेट मन हेलावता उदय पांद्र वा अवधि नाट पास नगेट कालिंग बेड मेनुअल अब कैलकुलेट कर पुलवा पास बला सामान्य दवा पहाकर दवा तून अरगा अरगैन एक एवरेज अरगा रईट इतकोटे एक काल वागे तीन हार्ट रेट रेस्टिंग हार्ट रेट इधर ये विधि कालिंग मार्च सर दिशा मिशा वादा वर्कआउट करना शेड्यूल करना प्लान कल करना वाट तेरे मसको रेस्टिंग हार्ट रेट अड़ नती मेक किटी काले विन देखने वर्कआउट करोने काले करोने एक यम किसी मट्टम दवा अड़कर बुड़वा रईट मेत्र अभी तो हेट देखे वागे हेट पहा हेट देख हेट इकट्ठा वा हुंदर वर्कआउट करना के वा कार्डियो वर्कआउट कार्डियो एंड्यूरेंस हुंदर हेदीन हुंदर वर्कआउट कर लीन इधर मे मेक हेटट हेटटा तड़ अवस्था तीन राइट एथलेटिक करना वागे के मैराथन दूनवा इक प्रोफेशनली वर्कआउट संबंध लाइने के हथलीट तड़ेन राइट हतलिए तकवा इटा तड़ेन एम राइट नमूद सामान्य दाल तीन हेटटा तड़ेन गिलगे इतर वर्कआउट करना कार्डियो वर्कआउट काले करना इतर इंस्ट्रक्टर्स कार्डियो वर्कआउट एरोबिक्स इंस्ट्रक्टर्स दकीन पुलवा मे हेटरा तड़े
ඒගොල්ලන් ඒ කරපු ඒ වෘතියේ නියැලෙච්ච කාලයත් එක්ක රෙස්ටිං හાર્ට් රේට් එක ඇත්තටම අඩු වෙනවා. ඉතින් ඔගලන් ඒක කාලයක් යනවා. නමුත් ඔගලන්ට 60ත් 65ටත් අතරවත් ගන්න පුළුවන් නම් right මේ රෙස්ටිං හાર્ට් රේට් එක 60ත් 65ට අතරවත් ගන්න පුළුවන් නම් ඉතාමත්ම වටිනවා එක්සර්සයිස් කරන කෙනෙක් හැටියට. ඒ කියන්නේ ඔගලන් හොඳ බෙනිෆිට් එකක් අරගෙන තියෙනවා. ඒ එතනට යන්න ඉතින් අමාරුයි. කෙටි කාලයකින් කරන්න බෑ. 50 ගානට යනවා කියලා කියන්නේ ගොඩක් වහ වර්කවුට් කරලා වහ මැක්සිමම් මේ මේ වර්කවුට්ස් වලින් කියන්නේ වර්කවුට් කරන කෙනෙක් විදියට මැක්සිමම් බෙනිෆිට් එකක් ගත්ත කෙනෙක්. right හරි අපි දැන් රෙස්ටිං හાર્ට් රේට් ගැන දන්නවා. අපි දැන් කතා කරමු ස්ට්‍රෝක් වොලියුම් ගැන. ඒකට පොඩි සූත්‍රයකුත් තියෙනවා මේ ස්ට්‍රෝක් වොලියුම් එක කැල්කියුලේට් කරන්නේ කොහොමද කියලා. හැබැයි ඊට කලින් අපි ස්ට්‍රෝක් වොලියුම් කියන්නේ මොකක්ද කියලා දැනගෙන ඉන්න එපැයි. හරි ස්ට්‍රෝක් වොලියුම් කියලා කියන්නේ අපේ හෘදය x සංකෝචනයකදී හෘදයෙන් එළියට පිට කරන රුධිර පරිමාව. ඔගලන් දන්නවා අපේ හෘදය සංකෝචන වෙනවා ලිහිල් වෙනවා. right හෘදය කොහොමද මේ පපුව ආශ්‍රයේ තියෙන මේ මේකම ලොකු එකක් නෙමෙයි. right ඒක ප්‍රමාණය මැන ගන්න පුළුවන් අපිට මේ අත මිට මෙලුවම මෙන්න මේ වගේ ප්‍රමාණයක්. right මධ්‍ය රේඛාවෙන් වම් පැත්තට බර වෙන්න තියෙන්නේ මෙන්න මේ වගේ කුඩා කොටසක්. right මේක සංකෝචන වෙනවා ලිහිල් වෙනවා සංකෝචන වෙනවා ලිහිල් වෙනවා. right සංකෝචන වෙන අවස්ථාවේදී තමයි හෘදයෙන් රුධිරය එළියට නිකුත් වෙන්නේ. අන්නේ සංකෝචන වෙන අවස්ථාවේදී කොච්චර ප්‍රමාණයක් හෘදයෙන් රුධිර එළියට ගමන් කරනවද කියන ඒ ප්‍රමාණය තමයි ඒ වොලියුම් එකට තමයි ස්ට්‍රෝක් වොලියුම් කියලා කියන්නේ. ඒතර අපිට ඒක වැදගත්. මොකද එක සංකෝචනයකදී සාමාන්‍යයෙන් මේක මිලිලීටර 70ක් තියෙන්නේ. right රුධිරය මිලිලීටර 70ක් තමයි x සංකෝචනයකදී සාමාන්‍ය පුද්ගලයෙකුගේ ඒක එළියට නිකුත් වෙන්නේ. නමුත් x සංකෝචනයකදී මිලිලීටර 80කට වැඩි වෙනවා නම් උදාහරණයකට 72කට හරි කමක් නැහැ වැඩි වෙනවා නම් ඒක හොඳ දෙයක්. ධනාත්මක දෙයක්. ඒක විය යුතු දෙයක්. right ව්‍යායාම වලින් මේක වැඩි කර ගන්න පුළුවන්. ඒකෙන් අපිට ප්‍රයෝජනයක් තියෙනවා. එතකොට ඒත් එක්කම අපි බලන්නේ මේ සූත්‍රය මොකද්ද කියලා. right EDV කියන්නේ මොකද්ද? ESV කියන්නේ මොකද්ද කියලා අපි දැනගන්න ඕනේ. EDV කියලා කියන්නේ end diastolic volume. ESV කියලා කියන්නේ end systolic volume. right ඒක තමයි මේ දෙකේ තේරුම. එහෙම කිව්වට හරියන්නේ නැහැ. මේ වගේම එකක් තමයි මෙතනත් තියෙන්නේ. මේක තේරෙන්නේ නැත්නම් මේක තේරෙන්නේ නැහැ. right මේ අකුර වල තේරුමනේ. හැබැයි දැන් මෙතනදී හෘදේ රුධිර සංසරණය ගැනත් පොඩ්ඩක් කියන්න වෙනවා. එහෙම නැත්නම් දැන් මේ දෙක තේරුම් කරගන්නත් බැරි වෙනවා. අපි මෙහෙම ගමුකෝ දලස ඉතාමත්ම සරලව ගමුකෝ කෙටියෙන්. right හෘදේ නිකන් මෙහෙම අන්තිමක කුටීර හතරක් මෙතන තියෙනවා. දකුණු කර්ණිකාව, දකුණු කෝෂිකාව, වම් කර්ණිකාව, වම් කෝෂිකාව. අපි මෙහෙම ගමුකෝ. right තේරුම් දැන් කොහොමද ශරීරයේ මුලින්ම අවයව ඉඳන් රුධිරය මෙතෙන්ට එන්නේ? දකුණු කර්ණිකාවට එන්නේ. දකුණු කර්ණිකාවෙන් දකුණු කෝෂිකාවට යනවා. දකුණු කෝෂිකාවෙන් පෙනහළු වලට ගිහිල්ලා පුපුසිය සිරා වලින් වම් කර්ණිකාවට ඇවිල්ලා මෙතනින් වීතුණ්ඩ කපාටය හරහා වම් කෝෂිකාවට ඇවිල්ලා මෙතනින් තමයි සංස්ථානික මහා ධමනියෙන් ආපෝ ශරීරයට ඔක්සිජන් සහිත රුධිරය බෙදා හරින්නේ. ඕකනේ සරලම ක්‍රියාවලිය. right ඩයස්ටොලික් කියලා කියන්නේ දැන් මෙතන මේ කෝෂිකානේ. right මේ කෝෂිකාවලින් මේ සංකෝචන වෙද්දී තමයි හෘදයෙන් රුධිරය මේ ධමනි හරහා ඉවතට තල්ලු කරන්නේ. දකුණු කෝෂිකාවෙන් පෙනහළු වලට යවනවා, වම් කෝෂිකාවෙන් මුළු ශරීරයටම බෙදනවා. right ඩයස්ටොලික් කියලා කියන්නේ හෘදේ ලිහිල් වෙන අවස්ථාව. මේ කෝෂිකාවලට රුධිරය පිරෙන අවස්ථාව තමයි ඩයස්ටොලික් කියලා කියන්නේ. දැන් කෝෂිකාවට රුධිරය පිරෙන්නේ කොහෙන්ද? කොහෙන්දන්ද රුධිරය එන්නේ? දකුණු කර්ණිකාවෙන් දකුණු කෝෂිකාවට රුධිරය පිරෙනවා. right ඒ පිරෙන්නේ හෘදයේ ලිහිල් වෙන අවස්ථාවේදී. ඒකට තමයි ඩයස්ටොලික් කියලා කියන්නේ. ඒකම තමයි මෙතනත්. right වම් කර්ණිකාවෙන් ඔක්සිජන් සහිත රුධිරය වම් කෝෂිකාවට එනවා. ඒ ලිහිල් වෙන අවස්ථාවේදී තමයි මෙතන ෆිල් වෙන්නේ බ්ලඩ් වලින්. ඒක ඩයස්ටොලික් විදිහට හඳුන්වන්නේ. එතකොට සිස්ටොලික් කියලා කියන්නේ හෘද පේශි සංකෝචන වෙලා හෘදයෙන් ධමනි හරහා රුධිරය ඉවතට යොදන අවස්ථාව. දැන් end diastolic කියලා කියන්නේ මේ ලිහිල් වෙන උපරිමයටම ලිහිල් වුණු අවස්ථාව. right දැන් මේ හෘදය සංකෝචනය වුණාට පස්සේ මෙහෙම සංකෝචනය වුණාට පස්සේ ආපහු ලිහිල් වෙනවනේ. සංකෝචන වෙනවා ලිහිල් වෙනවා. right muscle contraction එක සංකෝචන වෙලා උපරිම ලිහිල් වෙන
ලිහිල් වෙන අවසාන අවස්ථාව තියෙනවානේ. ඒකට තමයි end-diastolic volume කියලා කියන්නේ. එතකොට ඒ වෙලාවේදී දකුණු කෝෂිකාවට මේ මේ දෙකේම වෙන්නේ එකම සීදී එකම ප්‍රමාණයකින් තමයි මේ දෙකම වෙන්නේ. ඒ නිසා මේ දෙකේ මොකට ගණනය කරත් ඒ ගැටලුවක් නැහැ. අපි අපි දැන් මෙතන ගමුකෝ වම් කෝෂිකාව ගැන කතා කරමු ගොරයි. හරි. එතන ඉන්නේ අපි මුළු ශරීරයටම රුධිර බෙදා හරින්නේ. රයිට්. වම් කෝෂිකාව උපරිම පිම්බිලා මේ උඩින් රුධිරය අරගන්න ඒ උපරිම ප්‍රමාණය තමයි end diastolic volume කියලා කියන්නේ. රයිට්. ඒ කියන්නේ ලිහිල් වෙලා ඉවර වෙන උපර අවසාන අවස්ථාව. ඒ අවස්ථාවේදී රුධිරය කොච්චර තියෙනවද කියන එක. දකුණු කෝෂික sorry වම් කෝෂිකාවේ end systolic volume කියලා කියන්නේ systolic කියලා අපි දන්නවනේ contract වෙන අවස්ථාව, සංකෝචන වෙන අවස්ථාව. සංකෝචනයේ වෙන අවස්ථාවේ උපරිම සංකෝචන වෙච්ච වෙලාවක් තියෙනවනේ අවසානිය දක්වාම. ඒ අවස්ථාවේදී ඒත් වම් කෝෂිකාවෙම තියෙන රුධිර ප්‍රමාණය කැල්කියුලේට් කරනවා. රයිට්. එතකොට ඩයස්ටොලික් වෙලාදී ඒක ලිහිල් වෙලාදීදී මේක රුධිරේ උපරිම පිරලා තියෙනකොට මේ විදිහට තියෙන්නේ. සම්පූර්ණයෙන් වගේ පිරෙනවනේ මේක. සංකෝචනය වෙලා ඉවර වෙනකොට මෙතනින් තියෙන රුධිරය සංස්ථානික මහධමනයේ නිකුත් වෙනවා. හැබැයි මේකේ තියෙන ඔක්කොම සම්පූර්ණම රුධිරය සංස්ථානික ධමනයට යන්නේ නැහැ. රයිට්. එහෙම වුණාට පස්සේ මෙතන කොටසක් ඉතුරු වෙනවා. ඔන්න ඔය ටික අපි තුමු යනවා කියලා. රිලීස් වෙලා මෙතනින්. මෙන්න මෙතනින් කොටසක් අන්නේ ඉතුරු වෙන කොටසට තමයි end systolic volume කියලා කියන්නේ. එතකොට අපිට ගණනය කරන්න පුළුවන් මෙතනින්නම් කොච්චරක් ශරීරයට එක සංකෝචනයකදී එකපාරක් පම්ප් කරද්දී ගිහිල්ලා තියෙනවද කියලා. එතකොට අර සම්පූර්ණ ගාණෙන් තිබිච්ච ගාණේ ඉතුරු වෙච්ච ගාණ අඩු කරා නම් රුධිරයේ මේ සංස්ථානික මහධමනිය ඔස්සේ නිකුත් වෙච්ච ප්‍රමාණය හොයා ගන්න පුළුවන්. ඒක තමයි මේ තියෙන්නේ. මේ තියෙන්නේ කෝෂිකාවේ ලිහිල් වෙච්ච අවස්ථාවේදී තියෙන රුධිර ප්‍රමාණය. ඒක අඩු කරනවා සංකෝචන වුණාට පස්සේ ඉතුරු වෙන රුධිර ප්‍රමාණයෙන් පරිමාවෙන්. ඒක තමයි ස්ට්‍රෝක් වොලියුම් එක කියලා කියන්නේ. ඒක තමයි ස්ට්‍රෝක් වොලියුම් කැල්කියුලේට් කරන්න පුළුවන් මේ විද්‍යාත්මක විදිය. හරි. ඒක අපිට ඉතින් gedirdi කරගන්න පුළුවන් කරපයක් නෙවෙයි. රයිට්. රයිට්. ඒතර ස්ට්‍රෝක් වොලියුම් එක ගැනත් ඔයගොල්ලන්ට අදහසක් තියෙනවා. ස්ට්‍රෝක් වොලියුම් එක කියලා කියන්නේ හෘදය එක්වරක් සංකෝචනය වීමේදී හෘදයෙන් එළියට නිකුත් වන රුධිර පරිමාව. හරි. දැන් ඔයගොල්ලන් දන්නවා ස්ට්‍රෝක් වොලියුම් කියන්නේ මොකද්ද කියලා. ස්ට්‍රෝක් වොලියුම් එක වැඩි වෙන්න බලපාන හේතු මොනවද? හෘදයේ බිත්තිවල ඝනත්වය. මේ තියෙන්නේ හෘදයේ අපි මේ මාංශ පේශි කියලා හිතන්නකෝ. හෘද පේශි. රයිට්. මේ ඝනත්වයේ අඩු අවස්ථාව, ඝනත්වයේ වැඩි අවස්ථාව. ඝනත්වයේ අඩු වෙනකොට ස්ට්‍රෝක් වොලියුම් එක අඩුයි. ඝනත්වයේ වැඩි වෙනකොට ස්ට්‍රෝක් වොලියුම් එක වැඩි. රයිට්. හෘද පේශි තුනී නම් ඝනත්වයේ අඩු නම් ඒකට වැඩි බලයක් දීලා ප්‍රෙෂර් කරන්න බෑ රුධිරය. රයිට්. ඒකෙන් නිකුත් කරන්න පුළුවන් බලය හරි අඩුයි. රයිට්. ඒක වැඩි නම් වැඩි කරගන්න අපිට මේ බිත්තිවල ඝනත්වය වැඩි කරගන්න පුළුවන් නම් අන්න අපිට පුළුවන් එක සංකෝචනයකින් වැඩි රුධිර පරිමාවක් හෘදයෙන් එළියට යවන්න. ස්ට්‍රෝක් වොලියුම් එක වැඩි වෙන්න බලපාන හේතුව තමයි මේ හෘදයේ හෘද බිත්තිවල ඝනත්වය වැඩි වීම. රයිට්. මේ හෘදයේ මේ හෘද පේශිවල ඝනත්වය වැඩි වෙන්නේ කොහොමද? ව්‍යායාම කරාම. දැන් මෙතන අපි යන්නේ එතන අරක හොයන්නනේ. මොකද්ද අපි හොයන්නේ යන්නේ? ව්‍යායාම කරන කෙනෙක්ගේ රෙස්ටිං හાર્ට් රේට් එක අඩු වෙන්නේ ඇයි කියලානේ. හරි. ව්‍යායාම කරන කෙනෙක්ගේ රෙස්ටිං හાર્ට් රේට් එක අඩුයි. ව්‍යායාම කරන කෙනෙක්ගේ ස්ට්‍රෝක් වොලියුම් එක වැඩි. එතකොට ව්‍යායාම කරන කෙනෙක්ගේ ස්ට්‍රෝක් වොලියුම් එක වැඩි වෙන්න හේතුවක් තමයි ව්‍යායාම නොකරන කෙනෙකුට සාපේක්ෂව එයාගේ හෘදයේ හෘද බිත්තිවල තියෙන ඝනත්වය වැඩි. ඒ වැඩිවීම නිසා ස්ට්‍රෝක් වොලියුම් එක වැඩි වෙනවා. එහෙම නැත්තම් අපි එකම පුද්ගලයෙක් ගමුකෝ. රයිට්. එකම පුද්ගලයෙක් මෙයා මේ ජනවාරි වල ව්‍යායාම කරන්නේ. රයිට්. ඊට පස්සේ අගෝස්තු වල මාස 8කින් විතර බලනවා. එයාගේ ස්ට්‍රෝක් වොලියුම් එක වැඩි වෙලා තියෙනවා. මම මේ කාලය ගන්නේ උදාහරණයක්. ව්‍යායාම කරන පටන් ගන්න අවස්ථාවේදී එයාගේ තිබිච්ච ස්ට්‍රෝක් වොලියුම් එකට වඩා ව්‍යායාම කරලා කාලයක් යනකොට ස්ට්‍රෝක් වොලියුම් එක එයාගේ වැඩි වෙනවා. ව්‍යායාම කරපු නිසා. කාඩියෝ වර්කවුට් වැඩිපුර කරාම ඒකේ ප්‍රතිඵලයක් තමයි මේක. හරි. එතකොට කොහොමද මේ හෘදයේ බිත්ති ඝනකම ඇති වෙන්නේ? මේවා ඩෙන්සිටි එක වැඩි වෙන්නේ කොහොමද කියලා අපි පොඩ්ඩක් ඔළුවට දාගමු. ඔයාලට මම කිව්වනේ මෙතන හෘදයේ තියෙනවා කුටිය හතරක් තියෙනවා. වම් කෝෂිකාවෙන් අපිට සංස්ථානික මහධමනිය හරහා රුධිර බෙදා හරින්නේ. මේ හෘදයෙන් පිටවන රුධිරය මුලින්ම ආපහු හෘදයට තමයි ඔක්සිජන් සහ පෝෂක පදාර්ථ සපයන්නේ කිරීටක දමනිය හරහා. රයිට්. ඇයි මේක නිතරම වැඩ කරන එකක්?
ඒක මේකෙන් තමයි දැන් ඔක්සිජන් මේ වම් කෝශිකාවේ තමයි මේ ඔක්සිජන් සහිත රුධිරය තියෙන්නේ. එතකොට මේ මේ රුධිර සංසරණ පද්ධතියෙන් අනිත් අවයව වලට දෙන්න කලින් ඒකේ ප්‍රොඩක්ෂන් එක කරන මේ මේ ක්‍රියාවලිය කරන හෘදයටම මුලින්ම හෘදයේ මේ ඔක්සිජන් සපයනවා. ඒ මාංශපේශි වල ක්‍රියාකාරීත්වය වැඩි වෙන්නේ. ඊට පස්සේ තමයි අනිත් ඒවට යන්නේ. හෘදයෙන් අරගෙන මුලින්ම හෘදයට දෙක. හෘදයත් වැඩ කරන අවයවය. ඒකටත් ඔක්සිජන් ඕනේ, ඒකටත් න්‍යූට්‍රිෂන් ඕනේ. රයිට්. ඒකට තමයි මුලින්ම යන්නේ. ඒතර නිරන්තරයෙන්ම වැඩි ඔක්සිජන් ප්‍රමාණයක්, පෝෂක පදාර්ථ ප්‍රමාණයක් මේ හෘද පේශි වලට ලැබෙනවා. හොඳට කාඩියෝ වර්කවුට් කරනකොට. ඒකේ ප්‍රතිඵලයක් විදිහට ඒ හෘද පේශි වල ඝනත්වය වැඩි වෙනවා. හොඳට ඔක්සිජන් ලැබෙනවා, හොඳට පෝෂක පදාර්ථ ලැබෙනවා. ඒතර මා ඒ හෘද පේශියේ මේ ඝනත්වයට එක බලපානවා. ඩෙන්සිටි එක වැඩි වෙන එක හේතුවක් වෙනවා. අන්න ඒ විදිහට තමයි හොඳට කාඩියෝ වර්කවුට් එකක් කරනකොට, ඒක කාලාන්තරයක් තිස්සේ කරලා ප්‍රැක්ටිස් කරන කෙනෙකුට එඟුලන්ගේ හෘදයේ මේ හෘද බීති වල ඝනත්වය වැඩි කර ගන්න පුළුවන් හැකියාව ලැබෙනවා. එතන ඔයගලන් දන්නවා ස්ට්‍රෝක් පොලිමිය කියලා. දැන් ඒතර කතාව ඉවරයි. ස්ට්‍රෝක් පොලිමිය කියලා කියන්නේ හෘදයේ එක සංපාරක් සංකෝචනය කරද්දී පිටවන රුධිර පරිමාව, ඒ රුධිර පරිමාව වැඩි වෙන්න හෘදයේ බිත්තිවල ඝනත්වය බලපානවා. කෝෂිකාවේ බිත්ති ඝනත්වයේ අඩු අවස්ථාවට වඩා ඝනත්වයේ වැඩි අවස්ථාවේදී එක්වරක් සංකෝචනය වීමේදී පිටවන රුධිර ප්‍රමාණය වැඩි. ඒකට හේතුව අපි නිතරම කාඩියෝ වර්කවුට් කරාම හෘදයට නිරන්තරයෙන් ඔක්සිජන් සහ න්‍යූට්‍රිෂන් ලැබෙන නිසා ඒකේ ප්‍රතිඵලයක් විදිහට හෘද පේශි වල ඝනත්වය වැඩි වීම. ඒත් එක්කම අපි දැනගන්න ඕන කාරණාවක් තමයි සාමාන්‍යයෙන් අපේ ශරීරයේ රුධිරය කොච්චර ප්‍රමාණයක් තියෙනවද කියලා. ලීටර් කීයක් විතර තියෙනවද? කීයක් විතරද හිතන්නේ? රයිට්. සාමාන්‍යයෙන් ලීටර් 5ක් විතර තියෙනවා. රයිට්. හැමෝගෙම ශරීරයේ අනිවාර්යයෙන්ම ලීටර් 5ක් තියෙනවා කියලා නෙමෙයි. මේක සාමාන්‍යයෙන් 4ත් 6ත් වගේ අතර ප්‍රමාණයක්. ඒ ශරීරයේ උස මහත අණුව මේ වෙනස් වෙනවා. සාමාන්‍යයෙන් ලීටර් 5ක් විතර තියෙනවා. හරිද? සාමාන්‍යයෙන් කෙනෙක්ගේ ස්ට්‍රෝක් වොලියුම් එක මිලිලීටර් 70යි. දැන් ස්ට්‍රෝක් වොලියුම් එක කියන එක දන්නවනේ. හෘදය එක්වරක් සංකෝචනය වීමේදී රුධිරයේ හෘදයෙන් රුධිරයේ ඉවත් වන පරිමාව, රුධිර පරිමාව මිලිලීටර් 70යි. මේක සාමාන්‍ය අවස්ථාවක්. රයිට්. දැන් අපි එක්සර්සයිස් කරලා වැඩි කරගන්න හදන්නේ මේකද? මේක වැඩි වෙන්නේ නැහැ. දැන් අපි කොච්චර එක්සර්සයිස් කරත් මේ ලීටර් 5 කියන එක ලීටර් 7ක් 8ක් වෙන්නේ නැහැ. අපිට මෙන්න මේ ස්ට්‍රෝක් වොලියුම් එක කියන එක SV එක ස්ට්‍රෝක් වොලියුම් කියන එක වැඩි කරගන්න පුළුවන්. වැඩි වෙන හේතුව මම කලින් සඳහන් කරා. රයිට්. සාමාන්‍යයෙන් තියෙන කෙනෙක්ගේ ප්‍රමාණය මේක. දැන් එතකොට මම කියවන සාමාන්‍ය heart rate එක තියෙන්නේ 72යි කියලා. beats per minute heart rate එක average heart rate එක 72ක් තියෙන කෙනෙක් ඉන්නවා. එයාගේ සාමාන්‍ය stroke volume එක සාමාන්‍ය කෙනෙක්ගේ තියෙන විදිහටම තියෙන්නේ. මෙන්න මෙයාගේ අපි හිතමු. right stroke volume එක milliliter 70යි. ඇඟේ තියෙනවා liter 5ක්. මෙයා විනාඩියකට liter 100ක් හෘදයෙන් ඉවතට නිකුත් කරනවාද බලන්න. අපි බලනවා එක සංකෝචනයකදී මිලිලීටර් 70ක් නම් ඒ වගේ සංකෝචන 72කදී මිලිලීටර් කීයද? ඉතින් බොහොම පහසුයිනේ. 70 වැඩි කිරීම 72. පන්දාසතලිහයි මිලිලීටර් විනාඩියකදී මේ පුද්ගලයා නිකුත් කරනවා රුධිර සමය හෘදයෙන් රුධිර එළියට යොමු කරනවා මිලිලීටර් 5040ක්. ඒ කියන්නේ මේක සාමාන්‍යයෙන් කීයද මේ මිලිලීටර් මේ 5000ක් නෙමෙයි ලීටර් 5ක් නෙමෙයි. රයිට්. දල වශයෙන් ලීටර් 5ක්. එතකොට මේ සාමාන්‍ය කෙනාගේ ශරීරයේ තියෙන සාමාන්‍ය රුධිර ප්‍රමාණය ලීටර් 5, සාමාන්‍යයෙන් එයාගේ heart rate එක 72ක් තියෙන අවස්ථාවේදී ස්ට්‍රෝක් වොලියුම් එක මිලිලීටර් 70ක් තියෙන අවස්ථාවේදී විනාඩියක් යනකොට මුළු රුධිරයම හෘදය හරහා එක රවුමක් යනවා. හෘදයෙන් ඉවත් වෙලා නැවතත් හෘදයට එන්න විනාඩියක් යනවා. ඒ විනාඩියේදී ලීටර් 5ම සංසරණ ක්‍රියාවලියට දායක වෙනවා.
දැන් මම කියවනේ සාමාන්‍යයෙන් ප්‍රමාණය මිලිලීටර් 70යි කියලා ස්ට්‍රෝක් වොලියම් එක ඒතර ව්‍යායාම කරන්න ගත්තට පස්සේ ව්‍යායාම කරන්න පටන් අරගෙන අපි හිතමු මාස 6ක වගේ කාලයක් ගියා කියලා එතකොට මේ මිලිලීටර් ප්‍රමාණය වැඩි වෙන්න ඕනනේ මේ මිලිලීටර් ප්‍රමාණය වැඩි වෙන්න ඕනනේ රයිට් මොකද කෝෂිකාවල තියෙන බිත්ති ඝනකම් ඝනකමින් මේ වැඩි වෙනවා වැඩි වුණාම x සංකෝචනයකදී නිකුත් කරන රුධිර පරිමාව මිලිලීටර් 70ට වඩා වැඩි වෙන්න ඕනේ අපි හිතමු මේක 75කට විතර වැඩි වුණා කියලා රයිට් ස්ට්‍රෝක් වොලියම් එක ඔන්න මේක අර කලින් එක්සැම්පල් එකම ගමු ජනවාරි මාසේ මේක ඔගස්ට් වල බලද්දි වැඩි වෙලා තියෙනවා එතකොට මෙයාගේ හෘද ස්පන්දනේ අඩුයි මේ මේ කාලේ වෙනකොට මෙයාගේ හෘද ස්පන්දනේ සාමාන්‍යයෙන් වෙනවා දැන් මෙයාගේ මෙතන තිබුණේ 72යි හાર્ට් රේට් එක මෙයාගේ 67කට විතර හાર્ට් රේට් එක අඩු වෙනවා. ඇයි එහෙම වෙන්නේ? දැන් මේ 67 ගත්තේ මං ඇයි? කොහොමද 67 ගත්තේ? රයිට්. මම පෙන්නන්න. සාමාන්‍යයෙන් 72ක් හાર્ට් රේට් එක තියෙන කෙනෙක්ගේ ස්ට්‍රෝක් වොලියම් එක 70යිනේ. රයිට්. ඒ කියන්නේ x සංකෝචනයකදී නෙමේ 70 ඇවිල්ලා තියෙන්නේ. ඒතර මුළු මිලිලීටර් ගන්න කීයද ශරීරයේ තියෙන? ලීටර් 5යි. ඒතර මිලිලීටර් 5ක් විනාඩියකදී රුධිරයේ සංසරණය වෙනවා නම් ඒ විනාඩියේදී රුධිරය මේ පම්ප් කරන වාර ගණනත් 72යි නම් අපිට 5000 බෙදීම 72 කියන එකට ලැබෙන උත්තරය තමයි ආසන්න වශයෙන් මිලිලීටර් 70යි කියන එක බලන්න 5072 න් මෙතන බලන්න 69.1 ගණක් ඒ එතකොට අපි වර්කවුට් කරා කියලා මේ මිලිලීටර් 5000 වැඩි වෙන්නේ නැහනේ මිලිලීටර් 5000 ඒ ලීටර් 5යි විතරම තියෙනවනේ රයිට් අපිට රෙස්ටිං හાર્ට් රේට් එක කැල්කියුලේට් කරගන්න පුළුවන්නේ මම අර කලින් කිව්වා වගේ වාඩි වෙලා ඉඳලා එහෙම නැත්නම් නිදාගෙන ඉඳලා ඇඳේ ඉඳලා පල්ස් ගාන බලලා රෙස්ටිං හાર્ට් රේට් එක කැල්කියුලේට් කරගන්න පුළුවන් එතකොට අපි රෙස්ටිං හાર્ට් රේට් එක කැල්කියුලේට් කරාම එනවා 67ක් කියලා රයිට් එතකොට සම්පූර්ණ මිලිලීටර් ගාන ශරීරයේ තියෙන ප්‍රමාණය මිලිලීටර් 5000යි නම් ඒක විනාඩියක් තුල රුධිරයේ හරහා සංසරණය වෙනවා නම් විනාඩියකට හෘදය වැඩ කරන්නේ වැඩ කරන වාර ගාන 67ක් නම් අන්න එතනින් අපිට 5000 බෙදීම 67 ඕකෙන් එන්නේ ඒ වෙද්දි තියෙන අපි අර වර්ධනයේ ඇති වුණාට පස්සේ තියෙන ස්ට්‍රෝක් වොලියම් එක කීයද මෙතනට එන්නේ 75කට ආසන්න ගානක් එනවා රයිට් මේ තියෙන්නේ ස්ට්‍රෝක් වොලියම් එක මිලිලීටර් 75කට වැඩි වෙලා රයිට් 74.0 ගානක් එනවා 75 කියලා ගන්න පුළුවන් මේක තේරුණාද සාමාන්‍යයෙන් කෙනෙක්ගේ හાર્ට් රේට් එක තියෙන්නේ 72යි සාමාන්‍ය කෙනෙක්ගේ ස්ට්‍රෝක් වොලියම් එක 70යි එයා ව්‍යායාම කරන ගත්තට පස්සේ ඒතර අපි මේ යගේ හොයන්න කලින් මෙන්න මේ යගේ අරගෙන මෙතනින් මේක කැල්කියුලේට් කරගෙන තමයි අපිට මේක කැල්කියුලේට් කරගන්න පුළුවන් වෙන්නේ නැත්නම් අර මම කලින් කිව්වනේ කෝෂිකාවේ අර සිස්ටොලික් ඩයස්ටොලික් කතාව දිදී අපිට එකම ඉන්න පුළුවන් කමක් නැහැනේ ගෙදරදී රයිට් ඒතර අපි මේ හાર્ට් රේට් එක අරගෙන තමයි ස්ට්‍රෝක් වොලියම් එක අපිට කොච්චරක් වැඩි වුණාද කියලා කැල්කියුලේට් කරගන්න පුළුවන් වෙන්නේ එතකොට අපි දන්නවා සාමාන්‍යයෙන් ලීටර් 5ක් තියෙනවා ශරීරයේ පුරා හાર્ට් රේට් එක 67යි නම් ලීටර් 5000යි නම් ඇගේ තියෙන්නේ 5000 බෙදීම 67 එක සංකෝචනයකදී එන රුධිර පරිමාව හොයන්න පුළුවන් මිලිලීටර් 75ක් කියලා අපි තාම ආවේ නැහැ ඇයි එක්සර්සයිස් කරන කෙනෙක්ගේ රෙස්ටිං හાર્ට් රේට් එක අඩු වෙන්නේ කියන එකට උත්තරය තාම ලැබුණේ නැහැ රයිට් රෙස්ටිං හાર્ට් රේට් එක අඩු වෙන්නේ ඇයි කියලා අපි ගත්තේ නැහැ ස්ට්‍රෝක් වොලියම් එක වැඩි වෙන්නේ කොහොමද කියන එක අපි දැනගත්තා රයිට් දැන් රෙස්ටිං හાર્ට් රේට් එක අඩු වෙන්නේ ඇයි අපි එතනට යමු ලීටර් 5ක් තියෙනවා ශරීරයේ රුධිරය මේ ලීටර් 5 විනාඩියකදී සංසරණය කරන්න ඕනේ ඒක තමයි සාමාන්‍ය ක්‍රමය ශරීරයේ තියෙන රයිට් ඒ
නිත්‍යයක් නෙවෙයි සාමාන්‍යයෙන් විනාඩියකදී මේ ලීටර් පහ සංසරණය වෙනවා විනාඩියක් යනවා අපි සෙඩෙන්ටරි ඉන්න වෙලාවේදී මේ විවේකී වෙන්න අවස්ථාවක් මේ කතා කරන්නේ රයිට් එතකොට ඒකට වාර කීයක් මේ සංකෝචන වෙන්න ඕනද රුධිරය 72ක් සංකෝචනය වෙන්න ඕනේ හાર્ට් රේට් එක ඇයි හේතුව එක සංකෝචනයකින් යවන්නේ රුධිර ප්‍රමාණය මිලිලීටර් 70ක් නිසා ලීටර් 5යි ඒ ලීටර් 5 72කදී වාර 72කදී රුධිර හරහා සංසරණය වෙනවා හේතුව එක සං මේ එක සංකෝචනයකදී මිලිලීටර් 70යි රුධිරය ශරීරයෙන් මේ හෘදයෙන් එළියට ශරීරයට පිට වෙන්නේ එතකොට අර හෘදයේ බිත්ති හොඳට හොඳට ඔක්සිජන් ඒ ලැබිලා ස්ට්‍රෝක් වොලියම් එක වැඩි වෙලා තියෙන නිසා එක් සංකෝචනයකදී පිට වෙන රුධිර ප්‍රමාණය වැඩි වෙනවා මම අර කලින් කිව්වගේ 75කට 75කට වැඩි වෙනවා එතකොට ඒ වැඩි වුණත් තියෙන ලීටර් 5මනේ මිලිලීටර් එකවරකදී 75ක් ලීටර් 5ක් හෘදයේ හරහා සංසරණය කරවන්න ඕනේ එහෙනම් අපිට 72වරක් සංකෝචන වෙලා කරන එක ඊට වඩා අඩු වාර ගණනකින් කරන්න පුළුවන්. ඒක දැන් මේ 72 ආවේ මෙතන දානකෝ 5000 කියලා මිලිලීටර්. මිලිලීටර් 5000 ඉන්නේ මේ 5000 මිලිලීටර් 70ෙන් බෙදුවමනේ 72 ආවේ. රයිට්. එහෙනම් මේක මේකෙන් බෙදුවම එනවා. හાર્ට් රේට් එක 67යි. රයිට්. මෙයා 72වරක් සංකෝචනය වෙලා කරන ක්‍රියාවලියම ඒ යවන ලීටර් 5ම මෙයා 67 වාරයක් සංකෝචනය වෙලා කරනවා. මොකද ඒ ලීටර් 5ම අපිට යවන්න පුළුවන් 67 වාරයක් සංකෝචනය කරලා. හේතුව එක සංකෝචනයකදී පිට කරන රුධිර පරිමාව වැඩි කරගෙන තියෙන්නේ. අන්න ඒ නිසා තමයි ව්‍යායාම කරද්දී කාලයක් ගියාට පස්සේ එහෙම නැත්නම් ව්‍යායාම නොකරන කෙනෙකුට සාපේක්ෂව ව්‍යායාම කරන කෙනෙක්ගේ රෙස්ටිං හાર્ට් රේට් එක RHR අපි කියන්නේ එකට රෙස්ටිං හાર્ට් රේට් එක අඩු වෙන්නේ. හරි අපි මේක සාරාංශයක් ගමුකෝ. එතකොට තව ටිකක් පැහැදිලි වෙයි. රෙස්ටිං හાર્ට් රේට් එක තියෙනවා. සාමාන්‍යයෙන් කෙනෙකුගේ රෙස්ටිං හાર્ට් රේට් එක 72යි රයිට් සාමාන්‍ය කෙනෙකුගේ ස්ට්‍රෝක් වොලියම් එක මිලිලීටර් 70යි සාමාන්‍ය පුද්ගලයෙකුගේ රුධිර පරිමාව ලීටර් 5යි රයිට් මේ ලීටර් 5 තමයි විනාඩියකදී 72වරක් හෘදය ස්පන්දනය වෙලා ශරීරය පුරා බෙදා හරින්නේ ඒ එක් ස්පන්දනයකදී මිලිලීටර් 70ක් හෘදයෙන් රුධිරය නිකුත් වෙනවා ව්‍යායාමත් එක්ක හෘදය නිකුත් කරන රුධිර පරිමාව වැඩි වුණාම රයිට් මේක ස්ට්‍රෝක් වොලියම් එක 75ට වැඩි කරගන්න පුළුවන් නම් අන්නේ පුළුවන් වෙච්ච අවස්ථාවේදී මේ ලීටර් 5ම විනාඩියකදී සංසරණය කරන්න අපිට 72වරක් සංකෝචනය වීම අවශ්‍ය වෙන්නේ නැහැ ඒකම අපිට 67කින් කරගන්න පුළුවන්. රයිට්. ඒක තමයි ව්‍යායාම කරන්නේ නැති කෙනෙකුට සාපේක්ෂව ව්‍යායාම කරන කෙනාට මහන්සිය අඩුවෙන් දැනෙන්නේ. මොකද මෙයා දැන් සානිකන් ඉන්නකොට මෙයාගේ හાર્ට් රේට් එක 72යි. මෙයා වර්කවුට් එකක් කරන්න ගියා කිම්, දුවන්න ගියා කිම්. එතකොට මෙයාගේ හાર્ට් රේට් එක නගින්න පටන් ගන්නෙ 72 ඉඳන් ඉස්සරහට. රයිට් මෙයා සෙඩෙන්ටරි ඉන්නේ 67 මෙයා වර්කවුට් එකක් කරන්න ගියාම අපි තුමු මේ දෙන්නම එකට දුවනවා කියලා මෙයාගේ පටන් ගන්න 67 ඉඳන් ඉස්සරහට යන්න අපි තුමු මේකේ මේ දෙන්නම වර්කවුට් කරගෙන යද්දි මෙයාගේ හાર્ට් රේට් එක සාමාන්‍යයෙන් 80ක් විතර වෙනකොට මෙයාගේ වැඩි වෙන්නේ 73කට රයිට් උදාහරණයක් මම මේ පෙන්නන්නේ එතකොටත් බලන්න වර්කවුට් කරලා අපි තුමු මොකක් හරි දුවන්න පටන් ගත්තා කියලා මෙයාට ඉක්මනට මහන්සි දැනෙනවා මෙයාට දැනෙනවට වඩා මාංශයක් මෙයාට දැනෙනවා. මෙයාට මාංශ දැනෙන්නේ අඩුවෙන්. රයිට්. ඒක තමයි ව්‍යායාම කරලා අපි ගන්න ඕන ප්‍රතිලාභය. එතකොට අපිට සාපේක්ෂව වෙනත් කෙනෙක් මහන්සි වෙනවට වඩා අඩු වෙහෙසකින් අර කාර්යයම කරන්න පුළුවන්. තවත් විදිහකින් කියනවා නම් මොකක් හරි අපි වැඩක්
කලින් කරානම් මොකක් හරි මහන්සියක් එක්ක යම් ප්‍රමාණයක් එක්ක ඒ වැඩේම ඊට වඩා අඩු මහන්සියකින් අපිට කරගන්න පුළුවන් වෙනවා. ඒක තමයි මේකෙන් අපි ලැබිට බෙනිෆිට් එක වර්ක් අවුට් කරාට පස්සේ ස්ට්‍රෝක් වොලියුම් එක වැඩි වෙන එකෙන් රෙස්ටින් හાર્ට් රේට් එක අඩු වෙන එකෙන් අපිට දෙන බෙනිෆිට් එක ඒක අපිට කලින්ට වඩා මහන්සියලා වැඩ කරන්න පුළුවන්. නැත්නම් අපි කලින් මහන්සි වෙච්ච ප්‍රමාණයම මහන්සියලා කලින්ට වඩා වැඩි වැඩ ප්‍රමාණයක් කරගන්න පුළුවන්. අනිත් පැත්තෙන් අපිට හිතලා කියන්නත් පුළුවන්. රයිට්. එතකොට රෙස්ටින් හાર્ට් රේට් එක අඩු වෙන්න බලපාන හේතු තමයි මම අද කතා කරන්නේ. මේ රෙස්ටින් හાર્ට් රේට් එක මනින්දි මම උගලන්න කිව්වනේ උදේට නැගිටලා බෙඩ් එකේ ඉඳලාම පල්ස් ගාන ගන්න කියලා. නමුත් ඊට වඩා දැන් තාක්ෂණයේ දියුණුව මැනුවලි මේක බලන්න අවශ්‍ය නැහැ. මොන පුළුවන් නම් මේ වගේ ෆිට්නස් බෑන්ඩ් එකක් යූස් කරන්න. රයිට් මොබයිල් එකට මේකේ ඇප් එක දාගෙන ඒක එතකොට ඒකලම් ඔටෝමැටිකලි කැල්කියුලේට් කරලා දෙනවා රෙස්ටින් හાર્ට් රේට් එක කීයද කියලා. රයිට්. ඩේලි වාට මාසේ ගත්තම ෆස්ට් සෙකන්ඩ් තර්ඩ් ෆෝර්ත් මේ විදියට මෙන්න මේ දවසේ කීයද රෙස්ටින් හાર્ට් රේට් එක මේ දවසේ කීයද කියලා ऑटोमेटिकली डेली कैलकुलेशन या करके ना डिस्प्ले करना अभी रेस्टिंग हार्ट रेट का की ये देखिए ये गुडक एक्यूरेसी का थी ना थी होंदा ब्रांडेड वॉच का क्वार यूज करना पुलवा ना एक्यूरेसी का वैडी दे मैं फिटनेस बैंड के मामे का मैनुअली बल्ला दी ना मामा प्रैक्टिकली बल्ला दी ना एक निवेर दी मैनुअल बल्ला ना माउंट का मैं एनवा मैं वॉच के पेन ना मैं रेस्टिंग हार्ट रेट का इतिंग अभी मैं दुआन बाविदा करा अभी जोगिंग ट्रक दुवन को किलोमीटर का ना इतने मेंशन कर दिन किलोमीटर का ना हरियर मेके डिस्प्ले करना ए किलोमीटर है मैं मेके पेन किलोमीटर हरियर हर ये थिंग एक अभी नितान पुलवा गुडा किला मेके दिन डेटा मैं डेटा वाले एक्यूरेसी का ट्रस्ट कराना पुलवा इन सब मे वे बैंड कर रेस्टिंग हार्ट रेट कैलकुलेट कराना पुलवा मगर खाली की हुआ गए हेटाइस ये यात्रा ने तीन ඉතින් මේකේ heart rate එක 60ට ආසන්න වෙන අගයක් පුළුවන් තරම් ගන්න බලලා ඇත්තට මගේ 60ටත් අඩුයි 50 ගණන් තියෙන්නේ. ඉතින් ඒකෙන් දැන් මටම ඒක proof එකක් නේ. දැන් මම කාලය තිස්සේ දැන් මගේ වෘත්තිය මම aerobics instructor කෙනෙක්, dance instructor කෙනෙක්. ඉතින් මේ cardio workouts තමයි වැඩිපුර කරන්නේ. කාලයක් තිස්සේ මේ ඉතින් ඒක result එකක් විදිහට තමයි මගේ resting heart rate එක 60ට අඩුයි 50 ගණන් තියෙන්නේ. දැන් මේ screen එකේ පෙන්වන්නම් ඔයාලට මේ 2021 ජූනි මාසේ මේ ෆිට්නස් බෑන්ඩ් එකේ මම ගත්ත රෙස්ටින් හાર્ට් රේට් ෂීට් එක එකක්වත් 60 වෙනකන් උත් ඇවිල්ලා නැහැ. ඔක්කොම 60ට අඩුයි. ඒ වගේ උගලන්ටත් ඉතින් චෙක් කරගන්න පුළුවන්. ඔගලන් කරන දේ හරිනම් ඔගලන්ගේ කරන වර්ක්අවුට්ස් වලින් ඔයාලට බෙනිෆිට් එකක් තියෙනවා. ඔගලන්ගේ හරියට කරලා තියෙනවා. මහන්සිලා කරලා තියෙනවා නම් ඒකේ බෙනිෆිට් එක අනිවාර්යයෙන්ම ඔගලන්ට එනවා. මම ඔක උදාහරණයකට පෙන්නුවේ බෑන්ඩ් එකක් යූස් කරලා රෙස්ටින් හાર્ට් රේට් එක හරියට කැල්කියුලේට් කරගන්න පුළුවන්. Thank you very much.